SL EasyTech channel එකට වෙනදා වගේම ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අදත් මම ඔයාලට අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඒ තමයි රයිස් කුකර් එක මේ විදිහට බත අල්ලනවා නම් හදාගන්නේ කොහොමද කියලා. වීඩියෝ එක ඉවර වෙනතුරු නැති සිටින්න. එතකොට ඔයාලටත් පුළුවන් ලේසියෙන්ම රයිස් කුකර් එක මේ වගේ ගැටලුවක් හදාගන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එකත් all කරලා තියාගන්න කියලා මුලින්ම ඔයාලගෙන් ඉල්ලනවා. හොඳයි අපි දැන් වීඩියෝ එකට යමු. මේ රයිස් කුකර් එකේ තියෙන ප්‍රධාන ප්‍රශ්නේ තමයි බත ගහලා ඔෆ් වෙන්නේ නැතුව. ඒ කියන්නේ බත ඉදිලත් ඔෆ් වෙන්නේ නැතුව එක දිගටම වැඩ කරනවා. තවත් වෙලාවකදී මේක බත ඉදෙන්නේ නැතුව මගදී ඔෆ් වෙන ප්‍රශ්නකුත් තිබ්බා මේකේ. බොහෝ දුරට මෙන්න මේ කොටසේ දෝෂයක් වුණොත් තමයි එහෙම වෙන්නේ. මේක ඇතුලේ ස්ප්‍රින් එකක් තියෙන එක හරියට වැඩ කරන්නේ නැහැ. මට හිතෙන්නේ නම් ඒක ගලවලා බලන්න වෙයි වගේ. මේ විදිහට පිටිපස්ස කොටස එන ටික ගලව ගන්නවා දැන්. මේකේ පින් දෙකක් තියෙනවා. ඉතින් ගලව ගන්න ඕන. ෆ්ලැට් එකක් වගේ දෙයක් භාවිතා කරලා අපිට ගලව ගන්න පුළුවන් එක. ඔයාලට පෙන්වන්නම් මම ඒ ගලපු කොටස. මේකට බසරෙක් කියලා කියනවා. ඒ වගේම මැග්නට් ස්විච් එක කියලා කියනවා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේක හොඳටම දිර්ලා තියෙන්නේ මලකට කාලා. ඒ හින්දා තමයි මේ ස්විච් එක හරියට වැඩ කරන්නේ නැත්තේ. කාලයක් අපි රයිස් කුකරේ පාවිච්චි කරද්දී මේ විදිහට මේ කොටස් දිරනවා. එතකොට මේකට අලුත් කොටස් දාගන්න ඕන. මේ කොටස වෙළඳ පොළට අරන් ගිහිල්ලා අලුත් කොටසක් අපිට ගන්න පුළුවන් මේ වගේම. මේ තමයි මම වෙළඳ පොළෙන් අරන් ආපු අලුත් කොටස. මම දැන් ඔයාලට කියලා දෙන්නම් මේ කොටස කොහොමද රයිස් කුකර් එකට හයි කරන්නේ කියලා. මේ විදිහට රයිස් කුකර් එකේ බෝල් එක යටින් තියාගෙන මේ කොටස දාගත්තොත් අපිට ලේසි හයි කරගන්න. මැග්නට් ස්විච් එක මෙන්න මේ විදිහට තර්මෝස්ටැට් එක සෙට් වෙන්න ඕන. ඒතර තමයි මේක හරියට වැඩ කරන්නේ. ඊට පස්සේ අඬුවක් භාවිතා කරලා මේ කොටස ලොක් කරගන්න ඕන. කලින් බසර් එක මෙන්න මේ විදිහට තද කරගන්න ඕන එලිමන්ට් එකට. ෆ්ලැට් එකක් භාවිතා කරලා අපිට මේක ලේසියෙන් කරගන්න පුළුවන්. මේකේ පොඩි තහඩු කොටසක් තියෙන්නේ. ඒක එලිමන්ට් එකට හොඳට තද වෙන්න මේ විදිහට උස්සලා මේක හදා ගන්න ඕන. දෙපැත්තෙම මේ විදිහට කොටස් දෙකක් තියෙනවා. ඒ දෙකම හදාගන්න මේ විදිහට. දැන් අපි බසර් එකේ තර්මෝස්ටැට් එකට සෙට් වෙන කොටස අඬුවක් භාවිතා කරලා මේ විදිහට මේක කෙලින් කරගන්න ඕන. එතකොට මේ ලොක් එක පනින්නේ ආය. මේක දැන් දෝෂ හදලා ඉවරයි. පිටුපස කොටසෙත් මේ විදිහට පියන වහගෙන එන ටික දාගන්නවා. මේ බෝල් එක කළු පාටලා තියෙන්නේ මේ බත් අල්ලන හින්දා. සාමාන්‍යයෙන් රයිස් කුකර් එක ඕහිට්ලා ගොඩක් වෙලා වැඩ කරොත් එහෙම ෆියුස් එක පිච්චෙන්න ඕන. දැන් මේකේ බසර් එක කොටස අපි අලුතෙන් දාලා තියෙන හින්දා බලමු මේකේ ක්‍රියාකාරීත්වය කොහොමද කියලා. මම මේ බෝල් එකට දැන් වතුර ටිකක් දාගෙන තියෙන්නේ. ඊට පස්සේ විදුලියට සම්බන්ධ කරලා මේ විදිහට. ඊට පස්සේ මම මේකේ කුක් ස්විච් එක ඔන් කරා. ඔයාලට පේනවා ඇති වතුරෙන් පොඩ්ඩක් දුම එනවා. මේ විදිහට මම මෝඩිය වහලා ටික වෙලාවක් තියලා තියෙනවා. ඊට පස්සේ වතුර හිඳුනහම ඕෆ් වෙන්න ඕන මේක. ඔයාලට පේනවා ඇති දැන් මේ කුක් පැත්තේ තියෙන්නේ ඒ ලයිට් එක තමයි පත් වෙලා තියෙන්නේ. මේකේ වතුර හිඳුනහම වෝම් පැත්තට වැටෙනවා. එතකොට වෝම් ලයිට් එකත් පත් වෙනවා. එහෙම වෙන්න ඕන බෝල් එකේ වතුර හොඳටම හිඳුනහම. දැන් මම මේක ඔන් කරලා ටික වෙලාවක් වෙනවා බලමු. තව පොඩ්ඩක් තියලා මේක ඕෆ් වෙනවද කියලා. දැන් තමයි මේ ස්විච් එක වෝම් පැත්තට වැටුනේ. අපි බලමු දැන් මෝඩිය අරලා බෝල් එකේ වතුර තියෙනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේක වතුර පොඩ්ඩක්වත් නැහැ. ඒ කියන්නේ වතුර ඔක්කොම ටික වාෂ්ප වෙලා. මේකේ වතුර ටික හිඳුන ගමන් දැන් ඕෆ් වෙනවා. ඒ කියන්නේ මේකේ දැන් හොඳට වැඩ කරනවා. ඔයාලත් දැන් මේකේ බතක් කෙලිම ඔයලා බලන්න කිසිම ප්‍රශ්නයක් නැතුව දෙන්න ඕන. මම හිතනවා ඔයාලත් මේ වීඩියෝ එකකින් යම් කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඔයාලත් මේ වීඩියෝට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.